හරි අපි අද කතා කරන්නේ කොහොමද Pascal programming language එක කම්පියුටර් එකට ඩවුන්ලෝඩ් කරලා ඒක ඉන්ස්ටෝල් කරගන්න කියලා. මුලින්ම ඔයගොල්ලෝ යන්න Google Chrome එකට ගිහිල්ලා මම මුලින් ඉඳන් කියලා දෙන්නම්. Google Chrome එකට හරි ඔයගොල්ලන්ගේ තියෙන ඕනම වෙබ් browser එකක් ඕපන් කරලා යන්න Google website එකට. Google website එකට ගිහිල්ලා ඒක සර්ච් කරන්න Pascal ID කියන එක Pascal IDE ඊට පස්සේ ඔයගොල්ලන්ට එනවා ලින්ක්ස් කිහිපයක් එනවා ඩවුන්ලෝඩ් කරගන්න. අපි මේකේ හුඟක් අය පාවිච්චි කරන ඉන්ටර්ෆේස් එකක් තියෙනවා. අපි ඒක තමයි ඩවුන්ලෝඩ් කරගන්නේ Pascal language එකත් එක්ක. හරි මේකේ බලන්න ඇති මෙතන charm Pascal ID කියන එක තමයි ඔයගොල්ලෝ තෝරගන්න ඕනේ. charm Pascal ID එක තෝරගත්තට පස්සේ අපිට ඩවුන්ලෝඩ් කරගන්න page එක එනවා. right මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් ඔයගලන්ට හම්බෙයි. ඊට පස්සේ අපි මෙතන ක්ලික් කරලා බලමු මේක ඩවුන්ලෝඩ් කරගන්න. right මේ ටයිම් එක යනකම් ඉන්න ඕනේ. හරි ඒ ටයිම් එක ගියාට පස්සේ අපිට මෙතන පෙන්නනවා මේ ෆයිල් එක ඩවුන්ලෝඩ් වෙනවා. හරි අපි ෆයිල් එක ඩවුන්ලෝඩ් කරලා ඉවර වෙනවා තව තප්පර ගානකින්. බලමු. right මම පොඩ්ඩක් වීඩියෝ එක නවත්තලා තිබ්බා මේ රෙකෝඩින් වෙන එක මේක ඩවුන්ලෝඩ් කරලා ඉවර වෙනකන්. හරි තප්පර ගානකින් මේක ඩවුන්ලෝඩ් කරලා ඉවර වෙනවා. ඊට පස්සේ බලමු මේක කොහොමද ඩවුන්ලෝඩ් කරගත්ත ෆයිල් එක කම්පියුටර් එකට හරියට ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. හරි තව තප්පර කීපයයි. right හරි ෆයිල් එක දැන් ඩවුන්ලෝඩ් වුණා. අපි බලමු මේක මේ රන් කරලා කොහොමද කියලා. right ඊට පස්සේ මේකට මේමම ක්ලික් කරන්න පුළුවන්. නැත්නම් ඔයගලන්ට මෙතනින් show folder කියන තැනින් ගිහිල්ලා බලන්න පුළුවන් ෆයිල් එක ඩවුන්ලෝඩ් වෙලා තියෙන තැන. right ඊට පස්සේ මේකට ඩබල් ක්ලික් කරන්න. right තාම පේන්න ආවේ නැහැ අයිකන් එක. හරි මේක ඩබල් ක්ලික් කරන්න. ඩබල් ක්ලික් කරාම මේක රන් වෙන්න ගන්නවා. මම මේ ටික මිනිමයිස් කරලා දාන්නම් ස්ක්‍රීන් එකෙන්. හරි මේ මැසේජ් එක yes කියලා දෙන්න. එන මැසේජ් එක අපි ඊට පස්සේ බලමු. මේක මිනිමයිස් කරගමු මේ ටික. හරි දැන් ඉන්ස්ටලේෂන් එක පටන් ගන්නවා. right මේක next කරන්න create desktop icon එක okay එහෙම තියලා next කරන්න. ඊට පස්සේ මේක ඉන්ස්ටලේෂන් එක ඉවර වෙනවා. ඊට පස්සේ ඕනනම් මේ ටික එක දැන්ට ඕනනම් අයින්ට කරන්න. අයින්ට කරලා finish කරන්න. බලන්න ඔයගලන්ට මෙන්න මේ වගේ icon එකක් ඇවිල්ලා ඇති. දැන් ඔයගලන්ට මේක ඩබල් ක්ලික් කරාම කම්පියුටර් එකේ
මේන මැසේජ් එක yes කියලා දෙන්න. ප්‍රෝග්‍රෑම් එක ස්ටාර්ට් වෙනවා. ඉන්ස්ටලේෂන් එක වෙලා අවසන් වෙලා. හරි. මම නැවසරයක් මේක ඕපන් නැති හින්දා මම ඕපන් කරලා බලන්නම්. yes. මේක ෆස්ට් ටයිම් පොඩ්ඩක් රන් වෙනකොට පොඩ්ඩක් පරක්කු වෙනවා ප්‍රෝග්‍රෑම් එක. ඒ නිසා වෙන්නේ නැති. බලමු. මෙච්චරයි තියෙන ඉන්ස්ටලේෂන් එකේ නම්. ඔයගලන්ට ඊට පස්සේ ප්‍රෝග්‍රෑම් එක ඕපන් වෙන්න ඕනේ. හරි. ප්‍රෝග්‍රෑම් එක ඕපන් වෙනවා. right. මෙන්න මේ වින්ඩෝ එකට එන්න ඕනේ. මේ වින්ඩෝ එකට ආව නම් ප්‍රෝග්‍රෑම් එක හරියට ඉන්ස්ටලේෂන් එක වෙලා තියෙන්නේ. හරි. මෙච්චරයි අපිට මේ ප්‍රෝග්‍රෑම් එක ඩවුන්ලෝඩ් කිරීම සහ ඉන්ස්ටලේෂන් එක ගැන කතා කරන්න තියෙන්නේ. හරි. එහෙනම් මම වීඩියෝ එක අදට නවත්තනවා.